කකා වැටි එකා වගේ එකට හිටි එක පවුලේ උපන් ලෙසේ කළ ආරක්ෂා. නවාස ලනුව දමනවාලු කරත්තයට බඳිනවාලු අපට හිටිය ලපටි කැකුළු නාඹර වස්සා. හොඳයි, එහෙමනම් වස්සා කරත්තයට බඳින්න නම් ලේසි වෙන්නේ නෑ. ඒක හින්දා වස්සා කල්පනා කළා පාළු ගෙයක වළං බඳින්න. ඒ වුණාට මේ වෙලාවේ පාළු ගෙයක් නෙමෙයි මට හම්බුණ ටිකක් කට්ටිය ඉන්න ගෙයක්. පාළු ගේ වළං බඳින්න මම එනවා බස් රේඩියෝවේ කතා බස් වැඩසටහනට. මං කවුද කියලා කියනවා නම් අමුතුවෙන් කියන දෙයක් නෑ. ඔය ජාතික ගීය ඇහුවම බස් පදින කට්ටිය නම් දන්නවා කවුද කියලා. පිපෙන කැකුළු ළමා සමාජයේ සාමාජිකයෙක්. පුංචි පහේ බ්ලොග් එකකුත් කරනවා. වැඩි විස්තර අහගන්න ත් එක්ක බ්‍රහස්පතින්දා රෑ 8:00ට බස් රේඩියෝවේ කතා බස් තුලින් බ්‍රහස්පතින්දා රෑ 8:00ට දන්න කියන හැමෝම එදාට පොඩ්ඩක් එකතු වෙලා ඉන්න. එහෙනම් හැමෝටම ආයිබෝන් කිව්වා. මං ගිහිල්ලා ඉන්නම්. එක යායේ කකා වැටි එකා වගේ එකට හිටි එක පවුලේ උපන් ලෙසේ කළ ආරක්ෂා. ලනුව දමනවාලු කරත්තයක බඳිනවාලු අපට හිටිය ලපටි කැකුළු නාඹර වස්සා.